ආයිබෝවන් මම අද ඔයාලට කියලා දෙන්නේ පාසල් සුදු ගවුමක් මහනකොට අපිට අඟල රැලි තියාගනිද්දි. ඉතින් මේක ගොඩක් අයට ගැටලුවක් තියෙන කොහොමද 60 කොටසට අනුව අපි සාය කොටසේ රැලි තියාගන්නේ කියන එක. ඉතින් අන්නේක පිළිබඳ තමයි අපි අද ඉගෙන ගන්න යන්නේ. එතකොට මම බොහොම ලේසි ක්‍රමයකට ඔයාලට මේක කියලා දෙනවා. ඒ වගේම මේක මේ විදිහට කරොත් හරියටම හරියනවා. නිවැරදිවම ඔයාලට මහ ගන්න පුළුවනි. ඊළඟට දැන් අපි හරියටම මේක ගන්න පිළිවෙලට අපි ගත්තට නමුත් සමහරක් වෙලාවට ටිකක් ටික ටික ලොකු වෙනකොට ඇත්තටම හරියටම අපිට මතු පිට සහ ඇතුළත රැලි අඟලටම ගන්න බැරි වෙනවා. එතකොට අපිට ඇතුළත අපිට පේන්නේ නැති රැලි මතු පිටට පේන්නේ නැති කොටස් අපිට ටික කඩුවට ගන්න වෙනවා. ඉතින් නමුත් මම මේ වීඩියෝ එකේ ඔයාලට කියලා දෙන්නේ මේක හරියටම කන පිටට සහ හොඳ පිටට අඟල අරගෙන කොහොමද අපි රැලි ටික 60 කොටසකට අනුව සකස් කරගන්නේ කියන එක. අපි අද බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මෙන්න මෙහෙමයි. අපි මේකට ඉස්සෙල්ලම 60 කොටස කපාගෙන අපි සාමාන්‍යයෙන් පාසල් සුදු ගවුමක් මහනකොට ඉස්සෙල්ලම කපලා ගන්නේ සාය කොටස් දෙක. ඉතින් එතකොට අපිට රෙදි පිරිමැසීමකුත් වෙනවා. අපිට බයත් නෑ. දැන් අපි සාය කොටස් විශාලම කොටස් දෙක අපි කපාගෙන තියෙන්නේ. ඒතර අපි ඉතුරු හරියෙන් අනිත් කොටස් ටික කපා ගන්න පුළුවන් කියලාත් අපි දන්නවා. ඉතින් ඒ වගේම තමයි අපිට ප්‍රයෝජනකුත් තියෙන ඉස්සෙල්ලම සාය කොටස් දෙක කපලා අයින් කරගන්න එකෙන් අපිට 60 කොටස ඊට පස්සේ කපාගෙන ඉවරලා අන්තිමට සාය කොටසට රැලි තියාගන්න පුළුවන් වෙන නිසා. එතකොට මෙන්න මේ විදියට අපි ගන්න ඕන නැම්මට තියෙන 60 කොටසක්. ඉතින් මේ නැම්මට තියෙන 60 කොටස සමහරක් අය මේ ඉදිරිපස බටන් අල්ලලා මේ දිගටම ඕපන් එකක් තියෙනවා. ඉතින් සමහර ගවුම් වල තියෙන කෙටි විවරයක්. එතකොට අර ඕපන් එක දිගටම තියෙන අයට පුළුවන් මේ සඳහා පිටිපස පළුවේ ඉන පාවිච්චි කරන්න. අනිත් අයට පුළුවන් ඉදිරිපසෝ පිටිපස දෙකම නැම්මට තියෙන නිසා කැමැති පැත්තක් මේ සඳහා පාවිච්චි කරන්න. ඉතින් මම මේ අඳින්නේ නැම්මට තියෙන පැත්තක්. මෙන්න මේ විදිහට දැන් පාසල් සුදු ගාමේ මං ඉදිරිපසෝ පිටිපස මේ ඉදිරිපස මං අඳින්නම්කෝ මෙන්න මේ විදිහට අඳිනවා. ඇඳලා මේ තියෙන කෙටි විවරය මේ තියෙන ඩාට්ස් දෙක. එතකොට අපි බලන්න ඕන මේ ඩාට්ස් දෙක මැහුවට පස්සේදී මෙන්න මේ විදිහට ඩාට්ස් තියෙනවා. මේ ඩාට්ස් දෙක මැහුවට පස්සේ මේ ඉතිරි ප්‍රමාණය මෙන්න මේ ටික. මෙන්න මේ ප්‍රමාණය අඟල් කීයක් තියෙනවද කියලා අපි බලන්න ඕනේ. මේ තියෙන්නේ ඩාට්ස් දෙක නැතුව තමයි අපි මේ ප්‍රමාණය මැනලා බලන්න ඕනේ මේ විදිහට. එතකොට දැන් මම හිතනවා මේ තියෙන ප්‍රමාණය ඩාට් දෙක ඇරෙන්න අඟල් 13ක් කියලා මම ගන්නවා. 13 කියලා සාමාන්‍ය ප්‍රමාණයකට අපි ගමු. ඊළඟට අපි කරන්නේ මෙන්න මේ ප්‍රමාණයට අපේ සාය කොටසට රැලි සකස් කරගන්නේ කොහොමද කියලා බලන එක. එතකොට අපි දැන් මෙන්න මේ ප්‍රමාණය වෙනම රේඛාවක රූප සටහනක් ඇඳ ගමු. දැන් මෙතන තියෙනවා අඟල් 13ක්. ඒ කියන්නේ මෙන්න මේ ප්‍රමාණය තියෙනවා. එතකොට දැන් මේ අපි දෙපැත්තෙන් මැහුම් මාසි වලට කියලා වෙනම අංශ මූට්ටු වෙන ගවුමේ ප්‍රමාණ දෙකක් අයින් කළා නෑනේ. ඉතින් අන්න ඒක නිසා අපි කරන්නේ දෙපැත්තෙන් අඟල් භාග දෙකක් අයින් කරනවා. ඒ වැඩේට. ඊළඟට මේ මැද ඉතුරු වෙනම අඟල් 12ක ප්‍රමාණයක්. එතකොට අපි යන්නේ අඟල් 12 ප්‍රමාණයට මේ රැලි ටික සකස් කරගත්ත මැති නැත්නම් අර එහා කොනටම රැලි දෙපැත්තට තියාගත්තට පස්සේ අංශ මූට්ටුව කරන්නේ රැලි උඩින්. ඉතින් එතකොට ඒක අවලස්සනක් වෙනවා ගවුමට හරි නැහැ ඒක. ඉතින් ඒක නිසා ඔන්න ඒ විදිහට අංශ මූට්ටුවට දෙපැත්තට අපි මැහුම් වාසි අඟල් භාග දෙකක් අයින් කරලා වෙන් කරගෙන ඊට පස්සේ ඉතුරු කොටස අපි අඟල රැල්නේ තියන්නේ. ඉතින් ඒක නිසා අපි අඟල බැගින් මේක කොටස් කරගන්නවා. ඉතින් මෙතන අඟල් 12ක් තියෙනවා කියන්නේ රැලි 12ක් තියෙන්න ඕන. ඉතින් ඊළඟට තවත් දෙයක් තියෙනවා. දැන් අපි අඟල රැලි තිබ්බට ඔන්න 12. හරිද? එතකොට දැන් අපි අඟල රැලි තිබ්බට සාමාන්‍යයෙන් අපි සුදු ගවුමකට ගොඩාක් අය මහන්නේ එකයි කාලට වගේ. ඉතින් එහෙම එකකුත් තියෙනවා. සමනේ අඟල රැලි අර අයන් කරගන්න අමාරු එහෙම ගතියකුත් තියෙනවා. ඉතින් ඔයාලට කැමති නම් මේක එකයි කාල ගන්න දාලා ගණනය කරගන්නත් පුළුවන්. රැලි 12ක් තියෙනවා මැද. මේ පැත්තේ තියෙන මැහුම් මාසි භාග දෙක ඔක්කොම 13යි. මැද තියෙන්නේ අර අඟල් භාග දෙක ඇරෙන්න 12යි. ඒ කියන්නේ රැලි 12ක් මේකේ තියෙනවා. ඊට පස්සේ දැන් මේක ඔන්න ඔය විදිහට තමයි ඔය අපි ගවුමක
සාය කොටසකට අපිට සාය කොටස් දෙකක් ඕනේ ඉදිරිපස සහ පිටිපස සඳහා. එක සාය කොටසක අපි රැලි තියාගත්තට පස්සේ පෙනුම තමයි මේ තියෙන්නේ. එතකොට අපි මේක දැන් විසිරුවල අඳිමු. කියන්නේ ටිකක් මේක පැහැදිලි වෙන්න අඳිමු. එතකොට අපිට මෙන්න මේ එක අඟලේ රැල්ලකට මෙන්න මේ වගේ ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. අඟලයි අඟලයි අඟලයි. එතකොට මේ උඩ තියෙන්නේ මතු පිටට අපිට පේන අඟල. මේ හරස් මේ විදිහට අපිට තියෙන්නේ අර අස්සට කැවෙන අඟල. පල්ලෙහෙම තියෙන අඟල තමයි කන පිට පැත්තට එන අඟල. එතකොට එක අඟලේ රැල්ලක් සඳහා වැය වෙනවා අඟල් 3ක්. එතකොට අපිට මේ රෙදි ප්‍රමාණය එතනින්ම ගණනය කරගන්නත් පුළුවන්. රැලි 12ක් නේ නේද? එතකොට 3 වරක් 12 12යි. මේ මැහුම් මාසි අඟල් භාග දෙක ඒ අඟලයි එකතු කරාට පස්සේ 3 වරක් 12 36යි. අර මැහුම් මාසි අඟලයි අඟල් 37ක් කොටසක් තමයි අපිට මෙහෙම දිග වශයෙන් අවශ්‍ය වෙන්නේ. ඉතින් අන්න ඒක නිසා දැන් අපි බලමු නේද? මෙන්න මේ විදිහට අපි මේක පොඩ්ඩක් විසිරලත් ඇඳලා බලමුකෝ. මෙන්න මේ විදිහට අපි අඳිනවා. ඉතින් අපිට මේ ටික ඔක්කොම නම් අඳින්න බැරි වෙයි. අපි ටිකක් අඳිමු. මුලින්ම අපි අඟල් භාගයක් තියෙනවා මැහුම් මාසි වලට. ඊට පස්සේ මේ එක අඟල රැල්ලකට අඟලේව 3ක් ඕනේ. මෙන්න පළවෙනි රැල්ල. ඊළඟට දෙවෙනි රැල්ලට අඟලේව 3ක් ඕනේ. මෙන්න තුන්වෙනි රැල්ල. දෙවෙනි රැල්ල. ඊළඟට අපිට ඕනේ ඊළඟ තුන්වෙනි රැල්ලට අඟලේව 3ක්. මේ තුන්වෙනි රැල්ල. ඊළඟට නැවතත් අඟලේව 3ක්. මේ හතරවෙනි රැල්ල. ඉතින් ඔන්න ඔය විදිහට අපිට රැලි 12ම මාක් කරලා අර එහා කොනේ තියෙන මැහුම් මාසි භාගෙත් රෙද්ද මත දිගට මාක් කරගෙන යන්න පුළුවන්. මාක් කළා අපිට හරියටම මේක නවාගෙන අඟල රැලි සකස් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේක පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් මම කඩදාසියකත් මේක නවලා පෙන්නන්නම්. ඔයාලා රෙදි කොටසේ කරන වැඩේ මම කඩදාසියක් අරගෙන පොඩියට හදලා පෙන්නන්නම්. ඉතින් එතකොට ඔයාලට පුළුවන් ඒ විදිහට හරි ගස්සගෙන මේ වගේ සාය කොටස් දෙකක් හරි ගස්සගෙන ගවුමට ඉදිරිපසට පිටිපසට ලේසියෙන්ම සාය කොටස් දෙකක් හදාගන්න. එතකොට දැන් මම කියවනේ අර මුලින්ම ඔයාලට සමහරක් අයගේ ඉන චුටු ලොකු වෙනකොට අඟල් 45 රෙද තමයි අපි ගන්නෙ සුදු ගවුම් අහන්න. ඉතින් 45 මදි වෙනවා. එතකොට අපි රෙදි අඩුවෙන් දාලා රැලි සකස් කරගන්න හැටි ඉගෙන ගන්න ඕනේ. එතකොට මෙන්න මේ අස්සට කැවෙන ප්‍රමාණය සහ මේ කන පිට ප්‍රමාණය අපි පොඩ්ඩක් අඩුවෙන් දානවා. මතු පිට ප්‍රමාණය හරියටම අඟලට ගන්නවා. එක අඟලක් අඟල් භාගෙ හැටියට අරගෙන මේ කඩදාසිය පොඩ්ඩක් මාක් කරලා බලමු. එතකොට ඔයාලට වැඩිපුර පැහැදිලිව මේක පෙනේ. අපි ඉස්සර වෙලාම අඟල් භාගයක් අයින් කරනවා මැහුම් මාසි වලට. ඊළඟට අපි අඟලේ කොටස් 3ක් ගන්නවා මේක එක රැල්ලක් සඳහා. ඊළඟට මෙන්න මේ විදිහට තවත් අඟලේ කොටස් 3ක් ගන්නවා ඒක දෙවෙනි රැල්ල. ඉතින් ඔන්න ඔය පිළිවෙලට අපි අඟල් 3 බැගින් මාක් කරලා රැලි ප්‍රමාණයට අවශ්‍ය වෙන ටික මාක් කරලා ගන්නවා. ඉතින් ඔන්න ඔයද අපි ටිකක් මාක් කරගෙන යමු අඟලේවා. දැන් අපි කොටස් 3 බැගින් 3 4 5 වෙනි රැල්ල 6 7 8 9 10 11 12 ඊළඟට අවසානයේට මං අඟල් භාගෙ ලකුණු කරනවා. දැන් මට පුළුවන් මෙතනින් මේක මෙන්න මෙහෙම අයින් කරගන්න මේ කොටස. දැන් මෙන්න මේ ටික තමයි අපිට එක සාය කොටසක් අවශ්‍ය වෙන්නේ. තව මේ වගේ කොටසක් අපිට අවශ්‍ය වෙනවා. ඊළඟට අපි කරන්නේ සාමාන්‍යයෙන් මේ අඟල් භාගෙ මෙහෙමම තියලා මෙන්න මේ
මුලින් වෙන අඟල. මෙන්න මෙතනින් මේක නමනවා. ඊළඟට ඊළඟ අඟල ළඟිනුත් මේක නවනවා. ඊට පස්සේ නැවතත් ඊළඟ අඟල උඩින් මේක ගෙනහිල්ලා තියනවා. තියලා මෙන්න මේ විදිහට රැල්ල සකස් කර ගන්නවා. දැන් අපේ අඟල සඳහා රැල්ල සඳහා අන්න බලන්න අර කොටස් තුනම වැය වෙලා ඉවරයි. ඊළඟට දෙවෙනි කොටස තියෙන අපි බලමු දැන් ඒකත් නවලා පළවෙනි තැනින් නැමුවා, දෙවෙනි තැනින් නැමුවා, තුන්වෙනි තැනින් ගෙනහිල්ලා තිබ්බා. ඊළඟට මෙන්න මේ විදිහට අපි දෙවෙනි රැල්ල තිබ බලන්න දෙවෙනි රැල්ල සඳහා අපි ගත්ත කොටස් තුනම දෙවෙනි රැල්ලට වැය වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට මේ දිගටම කොටස බැගින් මෙහෙම නවන ගමන් අපිට පුළුවන් මේ රැලි ටික සම්පූර්ණයෙන්ම තියාගෙන යන්න. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් රෙදි අඟල් 45 මදි වෙන අවස්ථාවලදී මම කිව්ව විදියට චුට්ටක් මේ ඇතුළට කැවෙන කොටස් දෙක පොඩ්ඩක් අඩුවෙන් ගත්තනම් හරි. ඉතින් රැලි වර්ග තව ගොඩක් හැම රැලි වර්ගයක්ම වගේ මගේ YouTube channel එකට මම දාලා තියෙන්නේ. ඉතින් ඔයාලා අවශ්‍ය නම් ගිහිල්ලා ඒ රැලි වර්ග සියල්ලම නරඹලා ඉගෙන ගන්න පුළුවන්. දැන් අපි අවසානට මේක නවල ඉවරනාට පස්සේ ඉතින් අපිට රැලි 12ක් තියෙන්න ඕනේ නේද? ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තව ටිකක් ඉස්සරහට හිතන්න පුළුවන්. හිතලා අපිට අවශ්‍ය නම් අඟල දෙකේ රැලි අපි දෙක තියනවා නේද? දැන් අපි මැද 12ක් තිබුණා. මැහුම් මාසේ දෙපැත්තේ භාග දෙක අස් කරාට පස්සේ 12ක් තිබුණා. ඒ 12න් අපිට පුළුවන් නේ රැලි 6ක් තියන්න. 12 දෙකෙන් බෙදුවට පස්සේ 6යි. එතකොට අපිට අඟල් දෙකේ රැලි 6ක් තියන්න පුළුවන්. ඒතර දෙක. දෙකේව 3ක් තමයි එක රැල්ලකට ඕන වෙන්නේ. ඔන්න ඔය විදිහට ඔයාලට කැමති ප්‍රමාණයක කියන්නේ පළල. දැන් මේක අඟලයිනේ රැල්ලේ පළල. ඉතින් ඔයාලට කැමති පළලක රැලි හදලා. ඔයාලට ස්කර්ට් එකකට එහෙම නැත්නම් ස්කර්ට් එකේ පල්ලෙහා මේ වගේ රැලි තිබ්බ ප්‍රිල් එකක් අල්ලන්න පුළුවන්. ඒ වගේ විවිධ ප්‍රයෝජන වලට ගන්න පුළුවන්. ඉතින් ප්‍රයෝජන නම් ගොඩක් තියෙනවා. මේ තියෙන්නේ දැන් මම සකස් කරගනිපු එක සාය කොටසක්. මින් තව එකක් ඕනේ. මෙතන රැලි තියෙන 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි. ඒ වගේම පැහැදිලිවම මැහුම් මාසි අඟල් භාග දෙකත් දෙපැත්තෙන් අපිට ඉතුරු වෙලා තියෙනවා.